ආයිබෝවන් ඉංග්‍රීසියේ අපගේ අතිවිශේෂ YouTube channel එක වෙනුවෙන් ඔයාලා ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරන් තමයි මේ ඇවිත් ඉන්නේ. ඔයාලට වැදගත් පාඩමක්, වැදගත් කොටසක්. මොකක්ද කියලා ගත්තොත් ඔයාගේ මුළු ලයිෆ් එකටම, ඔයාගේ ජීවිතේටම තනියෙන් වාක්‍ය කොටස්. ඔයාට තනියෙන් වාක්‍ය 100ක් 200ක් නෙවෙයි, වාක්‍ය 500ක් 1000ක් වුණත් හදාගන්න පුළුවන් තවත් ලස්සන කොටසක්, ග්‍රැමර් කාරණාවක්, පැටර්න් එකක් ඔයාලත් එක්ක ලස්සනට ඩිස්කස් කරන්න, සාකච්ඡා කරන්න මම රෙඩි වෙලා ඉන්නවා. ඉතින් ඒ ටික ලස්සනට අල්ලගන්න තමයි ඔයාලත් මේ ඇවිත් ඉන්නේ නේද? හරි මෙහෙමයි. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා අපේ channel එක subscribe කරලා තියාගන්න. subscribe කරලා තියාගත්තොත් අපේ අලුත්ම වීඩියෝ ආට ඉක්මනින්ම නැරඹීමේ හැකියාව තියෙනවා. හරි මෙහෙම දැන් මොකක්ද කොටස, මොන වගේ වාක්‍යද මේ හදන්න යන්නේ? ඔයාට තනියෙන් හදාගන්න පුළුවන් ක්‍රමයක් කිව්වනේ නේ. මොකක්ද? මෙන්න මේ වගේ කොටස් අපි හිතමු. දැන් අපි එදිනදා මේ ජීවිතේ අපේ අනිත් කෙනෙක් එක්ක අපි මෙහෙම කතා කරද්දි මෙන්න මේ වගේ කොටස් කතා කරලා තියෙද නැද්ද? මොනවාද? ඔය අනිත් යාළුවකින් අහලා ඇතිනේ. කොහොමද? මං හොඳයිද? මං හොඳයිද? මං නරකයිද? මං උසයිද? මං මහතයිද? මං මහතේ නේ මහනවනේ. මං කෙට්ටුයිද? මං දක්ෂයිද? මම ලස්සනයිද? අහන අනිත් කෙනාගෙන්, අහන යාළුවගෙන් කොහොමද මං ගැන, රයිට්? ඔන්න ඔය වගේ ඕන තරම් ඔන්න ඔය ක්‍රමයට අනුව වාක්‍ය කොහොමද අපි හදාගන්නේ? මං උසයිද? මං ලස්සනයිද? මං හොඳයිද? මං නරකයිද? මම දක්ෂයිද? නේද? ඔය වගේ කොටස්. හරි පැටර්න් එක කියන්නම්. පැටර්න් එක කියන්නම් අල්ලගන්න. හරිද? මොකද්ද කතාව? දැන් මමනේ. මම නම් මම I එක්ක දාන be verb කොටස තමයි අපි දන්න මෙතෙන්දි මොකක්ද? I එක්ක නම් I is නෙවෙයි, I are නෙවෙයි. I නම් අනිවාර්යෙන් I මොකක්ද? I am නම් I am. හරි. එතකොට මම උසයිද කියලා අහන්නේ ද අවසානයේ මොකක්ද දෙන මේ අහන්නේ? මේ question එකක්, ප්‍රශ්නාර්ථ ස්වරූපයක්. හරි. අහන්නේ question form එක නම් I am නෙවෙයි, මෙන්න මේ am කියන be verb එක ගෙනියන්න ඕන into the front of the sentence. වාක්‍යයේ මුලට තමයි am කියන එක දාන්න ඕන. I am නෙවෙයි මොකද්ද? am මුලට. am I මම උසයිද? උසට කියන tall. යාළුවෙන් අහනවා මං උසයිද කොහමද? am I කොහමද? am I tall? question mark ප්‍රශ්නයක්. මං හොඳයිද? හොඳයි කියන්නේ good. කොහොමද අහන්නේ? am I good? මං නරකයිද? මොකෝ අවුලක්ද? මං හරි නැද්ද? නරකයිද? කොහොමද කියන්නේ? am I bad? නරකයි කියන්නේ bad. right? මම දක්ෂයිද? දැන් දක්ෂයි කියලා කියන්නේ අපි clever කියලා කියනවා. clever. කොහොමද ගන්න? am I clever? මං අවංකයිද? මං අවංකයිද ඇත්තටම මොකද අදහස? වගේ. අනිත් කෙනාගෙන් අහන්න. හොඳයි. අවංකයි කියන්නේ honest නෙවෙයි, honest. it's a silent, right? honest. කොහොමද අහන්නේ? honest. එහෙනම් am I මොකද්ද? am I වැඩේ අල්ලගමු. am I honest? am I good? am I tall? am I bad? am I clever? am I දැම්ම වාක්‍ය හැදුවා. ඉතින් ওই වගේ වාක්‍ය ඔයා තනියෙන් හදාගන්නේ. ඔයා කොහොමද හදාගන්නේ? හදන ක්‍රමයක් මොකද්ද? මම ලස්සන chart එකක් ක්‍රමයක් දැන් බෝඩ් එකේ දාලා පෙන්නන්නම්. මේ ක්‍රමයට අනුව, මේ pattern එකට අනුව අපිට ඕන තරම් වාක්‍ය කොටස් නිර්මාණය කරගන්න පුළුවන් මේ format එකට අනුව. අපි බලමු එකින් එක කොටස් මේක මම දාලා දැන් සාකච්ඡා කරන්නම් ඔයාලත් එක්ක ලස්සනට කොටස මොකද්ද කියලා. right. මම දැන් මෙන්න මේ බෝඩ් එකේ ඔයාලට දාලා පෙන්නලා තියෙන වඩාත් පහසුවෙන් අල්ලා ගන්න පුළුවන් ෆෝමැට් එක. තනියම වාක්‍ය හදන්න කොහොමද හදන්න ඕන, මොන ආකාරයෙන්ද? බලමුද ෆෝමැට් එක? මොකද්ද සූත්‍රය? මෙන්න මේක තමයි අල්ලා ගන්න ඕන. මේ ක්‍රමයෙන් අල්ලගත්තොත් තනියෙන් වාක්‍ය ඕන තරම් හදා ගන්න පුළුවන් මෙන්න මේ ක්‍රමයට. බලමු මොකද්ද කියලා. දැන් බෝඩ් එකේ දාලා තියෙන වැඩේ. හරිද? හරි. මෙහෙම කතාව. දැන් මුලින්ම ගන්නෝ දැන් මම කියන ආකාරයත් එක්ක, මම කියන කෙනත් එක්ක අපි ගන්නවා ඒකේ be verb එක am. ඒතකොට ප්‍රශ්නයක් අහන්න නම් be verb එක නේ. අපි කලිනුත් කියලා තියෙනවා be verb ගේන්න ඕන මුලට එනවා. I am නෙවෙයි am මුලට එන am I. එහෙනම් am I. දැන් මම උසයිද? මහතයිද? කෙට්ටුද? දැන් මේ උස මහත කෙට්ටු හොඳ නරක ඒව මොනවා සාමාන්‍ය ඉංග්‍රීසියේදී ඒව ගන්න අර adjective ස්වරූපයට. adjectives නාම විශේෂණ පද. හරි. බොහෝ බහුල වශයෙන්ම adjective එකක් තමයි එතින්දී use කරන්න ඕන. මෙන්න මේක තමයි format එක. ඉතින් බලමු practically කොහොමද වාක්‍ය හදන්නේ. මේ ඇත්තටම හදනවනේ හැදෙනවා. very simple. ඒ කියන්නේ ඩොග් ගාලා මෙතනින් එකයි, මෙතනින් කෑ ගත්ත හැදුවා. very simple. ඔන්න වැඩි. හරි. බලමු. යාළුවගෙන් අහනවා මං උසයිද? මම උසයිද? උසයි කියන්නේ tall. කොහොමද අහන්නේ? I am නෙවෙයි am මුලට. එහෙනම් කොහොමද? am මුලට මෙන්න am I
am I tall? මං උසයිද? නැත්තම් අහන්න පුළුවන් තන් ටික ටිකක් දාලා තියෙන්නේ මේ මොනවාද? මම ගොඩක් උස ළමයෙක්ද කියලා අහන්නත් පුළුවන්. දැන් ළමයි නම් අහන්න පුළුවන් නේ. මම ශිෂ්‍යයෙක්ද? දැන් ඉස්කෝලේ යාළුවෙක්ගෙන් අහන මම ටිකක් ස්ටුඩන්ට් කෙනෙක් නේ. මොන වගේ උස එක්කෙනෙක්ද අපි පන්තියේ? එන කොහමද අහන්නේ? Am I a tall student? Am I a tall student? In the classroom. එහෙම ගන්නත් පුළුවන්. ඉතින් පොදුවේ එහෙම ගන්නත් පුළුවන්. මේ සාමාන්‍ය කොටස් ටික දාලා තිනවා අල්ලගමු. හරිද? මම උසයිද? ඒ වගේම අහන්න පුළුවන් අපිට මම උසයිද? මං හොඳයිද? යාළුවෝ කියන්නේ මං හොඳයිද ඇත්තටම අවුලක් නැද්ද? නේ? හොඳයිද නරකද? හොඳයිද? හොඳයි කියන්නේ good. කොහමද? Am I good? Am I good? දැන් යාළුවගෙන් මං නිකන් වයසයි වගේද දන්නේ මං දැන්. මේ ටිකක් වයසයිද? දැන් අහන්න දැන් පොඩි ළමයි නේ ටික වැඩි හිටි කෙනෙක් අහන්න පුළුවන් මං වයසට ගිහිල්ලත් දන්නේ නැහැ නේ. මං වයසත් දන්නේ නැහැ. මං වයසයිද ගොඩක්? කොහමද අහන්නේ? වයසයි old එන කොහමද අහන්නේ? Am I old? Am I old? මම තරුණයිද? මං ටිකක් තරුණ එක්කෙනෙක්ද? නැත්නම් මං මොනවාද ටිකක් strong එක්කෙනෙක් තරුණයිද? තරුණයි කියන්නේ young. කොහමද අහන්නේ young? එහෙනම් am I young? බලන්නකෝ ඉතින් මහ ලොකු දෙයක්. මෙතනින් එකයි මෙතනින් එකයි මෙතනින් එකයි මේ chart එක තමයි අල්ල ගන්න ඕනේ මේ පාඩමට දාලා. very simple හරි සරලයි. ඔයාට තනියෙන් හදන්න පුළුවන්. ඉතින් මේ වගේ වාක්‍යවත් තව හදන්න ඕන. ඒ වගේ වාක්‍ය හදලා අපිට කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න. වාක්‍ය 5ක් 6ක් විතර හදලා. ඉතින් අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කළ යුතුයි. තව එකක් බලමු. දැන් අපි සාමාන්‍යයෙන් ආන්න පුළුවන් කෙනෙක්ගේ මම ලස්සනයිද? උලක් නැද්ද? ලස්සනයි හොඳට ඉන්නවද? ලස්සනයි beautiful. එහෙම නැත්නම් pretty කියන්නත් පුළුවන්. එන කොහොමද? Am I beautiful? Am I beautiful? නැත්නම් am I pretty? right. සාමාන්‍යයෙන් beautiful, pretty ලස්සන කතාව අහන්නේ ගොඩක් අර ගෑන් ළමයි තමයි එහෙම අහන්නේ. නමුත් අපේ කොල්ලෝ එහෙම අහන්නේ මං beautiful ද නේ මොකද්ද? handsome. අන්න handsome ද නේ? කඩවසම්ද මං? කැම්මට ඉන්නවද නේ? එතකොට am I handsome ඒ කොටස තමයි ගන්න ඕන. හරිද? යාළුවගෙන් අහන දැන් ඉස්කෝලේ පන්ති මොකෝ දැන් වාරි භාගේ දැන් රිසල්ට් එහෙම ආව මොකෝ අවුලක් නැහැ මට රිසල්ට් තියෙනවා. මොකද මං දක්ෂයිද? මං හොඳයි නේ. අවුලක් නැද්ද? මං දක්ෂයිද? මං දක්ෂයිද? කොහොමද අහන්නේ? Am I clever? Am I clever? මං මාර ගැම්මක් තියෙන කෙනෙක්ද? ඒ කියන්නේ මොකද නිර්භීතයිද? නිර්භීත. මං නිර්භීතයිද? මං එදා ඉස්සරහටම ගියා මෙතෙන්දි මාක් කරි අවදානම් අවස්ථාවකදී නේ. යාළුවෝ මං නිර්භීතයිද ගොඩක්? නිර්භීතයි. brave කොහමද අහන්නේ? am I මොකද්ද? am I brave? am I brave? දැන් ටිකක් මහත වගේ නම් අහන්න පුළුවන්. ඒ අවුලෙන් අහන්නේ ඉතින් නේ. මම මහත් දන්නේ නැහැ නේ. ගොඩක් මහතයිද? මහතයිද? යාළුවගෙන් මම මහතයිද? බලන්න ওই වගේ වාක්‍ය ඕන තරම් වා කියලා ඇති. ප්‍රැක්ටිකල් ඉදිනදා කොච්චර යාළුවන්ගෙන් අහන. මම මහතයිද? කොහමද අහන්නේ? මහතයි fat කොහමද අහන්නේ නා? am I fat? am I fat? මම මොකද්ද ටිකක් අර මහත බෝයි කෙනෙක්ද? එහෙනම් කොහොමද? am I a fat boy? දැන් ගෑල්ලාමෙක් නම් අහන්න පුළුවන්. am I a fat girl? right? fat කියන්නේ මහත. එහෙනම් කෙට්ටුයිද කියලා අහන්නේ. කෙට්ටුයි. අපි කියන මෙයාන ගොඩක් කෙට්ටුයි අර ඉරට්ට වගේ කියලා කියන්නේ නේද? කොහොමද ගන්නෙ? thin. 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 හොඳේ? right. කොහොමද අහන්නේ? මම කෙට්ටුයිද? am I thin? am I thin? ඒ වගේ ඕන තරම් ගන්න පුළුවන් ඉතින් නේ. නැත්නම් am I mad? නැත්නම් am I crazy? ඒ වගේ අර විශේෂ වචන කොටස් ඒව දාලත් ගන්න පුළුවන්. ඉතින් මේ ටික විතරක් නේ. තව ඕන තරම් වචන කොටස් දාලා වෙන වෙන වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. මම ශක්තිමත්ද? නේ ගොඩක් හයිය හත්තිය තියෙන කෙනෙක්ද කොහොමද? am I strong? right? am I a powerful man? ඒ වගේ strong man ඒ වගේ ගන්න පුළුවන්. ඉතින් බලන්න වැඩි. මේ කොටසෙන් වාක්‍ය හදන්න පුළුවන්. මෙතනින් එකයි මෙතනින් එකයි මෙතනින් එකයි ගත්ත ගමන් හැදුවා. very simple. right? හරි ඉතින් මම පොඩි උදාහරණ කීපයක් සිංහල වාක්‍ය 3-4ක් දාලා පෙන්නන්නම්. ඒක කොහොමද මේ විදියට ඉංග්‍රීසියට ගලපලා ගන්නෙ? කොහොමද? what is the method? මෙන්න method එක. හරි උදාහරණ examples කීපයක් බලමු. okay right. මෙතකොට මෙන්න මෙතන දාලා තිනෝ දැන් මේ පොඩි උදාහරණ කීපයක් නේ අපි අර කලින් කතා කරා වගේ. දැන් බලමු පොඩ්ඩක් මෙන්න මේ කතා කරා වගේ මේ වාක්‍ය අර විදියට නේ. am I දාලා question form හදන්න පුළුවන්. right? හරි කොහොමද හදන්නේ? මොන ආකාරයෙන්ද ගන්න ඕන? කොහොමද ගන්න ඕන? කෙලකින් එක බලන්නයි යන්නේ. හරි දැන් උදාහරණයක් විදිහට දැන් මේක ගත්තොත් මම අවංකයිද? අවංකයි කියලා කිව්වේ කොහොමද? honest. මොකද honest. හරි කොහොමද ගන්නෙ නා? මම නේ I am නෙවෙයිනේ am මුලට එනනම් කොහොමද? am I honest? N-E-S-T question mark. දැන් මෙතන හෝනේ තියෙන්නේ නේ. හෝනේ එච්චෝනේ හෝ. honest නෑ එච් අකුර තිබුණාට මොකක්ද? ඒක silent letter එකක්. හරි. මෙතනින් තමයි පටන් ගන්න. honest.
honest right එහෙනම් am I honest මං අවංකයිද ඒ වගේ අහන්න පුළුවන් මේ මොකද්ද මේ මම ශක්තිමත්ද අපි කියන්නේ නේ ශක්තියක් තියෙන මාර ශක්තිවන්තෙක් කෙනෙක්ද මම අහනවා අනිත් කෙනාගේ කොහොමද ශක්තිමත් කියන්නේ strong කොහොමද ගන්නෙ නා strong am I strong am I strong question mark අන්න වැඩි am I strong ඊළඟ එක මොකද්ද තියෙන්නේ අන්න මාර වැඩි නේ මම නරකයිද යාළුවෝ කියනවා මොකෝ මම නරකයිද මං හරි නෑ නේ අවුල් නේද නරකයි කියන්නේ bad boy bad girl නේද කොහොමද ගහන්නේ මම නරකයි නේද am I මොකද්ද රටාව am I bad good වල අනිත් පැත්ත good කියන්නේ හොඳයිනේ bad නා am I bad right next one last one මේ මොකද්ද මේ කියන්නේ මම කරුණාවන්තයිද අනිත් කෙනාගෙන් අහනවා මම ඇත්තට කරුණාවන්තයිද නිකන් අර කියන්නේ අවංකවලු මොකද්ද උණු වෙන හදවතක් තියෙන කෙනෙක්ද අර එහෙම අහනවා මම ඇත්තටම අවංකයිද හොඳයිද මේ මොනවාද කරුණාවන්තයිද නේද කරුණාවන්තයි අවංකයි කියන්නේ honest නේ කරුණාවන්තයි කියන්නේ මොකක්ද කාරුණිකය හරිම කරුණාවන්තයි නේ වගේ මම කරුණාවන්තෙක් කෙනෙක් kind මොකද්ද kind එහෙනම් කොහොමද am I මොකද්ද am I kind කියන්නේ kind person කෙනෙක් කියලා kind කරුණාවන්තයි හරිද ඉතින් ඕක නෙවෙයි මේ උදාහරණ ටික නෙවෙයි අර කලින් දීපු විදිහට ඕන තරම් ඔයාට වාක්‍ය තනියම හදා ගන්න පුළුවන් ලස්සන ක්‍රමවේදයක් තමා කතා කරේ ඉතින් බලන්නකොනේ ලේසි very simple හරිම සරලයි අපිටනේ අර වැල්ලට අරන් කටපාඩම් කරන්න මොකුත් නෑ අර මම ඊට කලින් දීපු අර chart එක ඔයා අනිවාර්යෙන් අල්ලගන්න ඒකෙන් ඔයා වාක්‍ය හදන්න වාක්‍ය පහක් විතර අපේ කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න වාක්‍ය එකක් හරි කමන්නේ අඩුම ඔයාට පුළුවන් වාක්‍ය කීපයක් හදලා දාන්න ඉතින් වැඩ ටික හොඳින් කරන්න මේ ටික ප්‍රැක්ටිස් කරන්න channel එකත් එක්ක හැමදාම එක්කව වෙලා ඉන්න subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි ඉක්මනින් ඔයාලත් එක්ක තවත් අලුත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙනවා. එතකන් ඔයාලා හැමෝම හොඳින් සතුටින් පරිස්සමින් ඉන්න ඕන. Okay? Thank you very much. English Way Academy. අතිවිශේෂ ඔන්ලයින් පාඨමාලාව මෙහෙයවීම රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංග්‍රීසි උපාධාරී ප්‍රවිනිදේශක අසංක ගුරුසිංහ. භාෂා සිසුන්ට රැකියා නියුතු රැකියා අපේක්ෂිත උපාධි අපේක්ෂිත හෝ ඉංග්‍රීසි අවශ්‍ය ඕනෑම අයෙකුට දැන් අපගේ සුපිරි ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් සමග සම්බන්ධ විය හැකියි. නොමිලේ ලියාපදිංචි වීම සඳහා ඔබගේ නම සහ ලිපිනය 071 64 04 196 WhatsApp හරහා එවන්න. ලියාපදිංචි සහ මුල් මාසයේ සම්පූර්ණයෙන්ම නොමිලේ. English Way Academy. Asanka Gurusinghe.